Hello boys and girls, සාදරෙන් ආදරෙන් පිළිගන්නවා Gaming with my YouTube channel එකෙන් ගෙන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් boys and girls අදත් ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි වීඩියෝ එකක්. වීඩියෝ එක මොකද්ද කියලා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම thumbnail එකේ දකින්න ඇති යාළුවනේ. ඉතින් අද ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි අලුතින් ආපු එවෝ බණ්ඩල් එක පළවෙනියටම ගත්ත සුල්තාන් ඇකවුන්ට් පහ කාගේද කියලා බලන්නයි යන්නේ. ඉතින් යාළුවනේ මේක සිංගප්පූර් සර්වර් එක නෙමේ, මේක ඉන්දුනීසියන් සර්වර් එක. හරිද? නැත්තම් මේ ලොල්ලි මොට් අනම් මනම් මට නෑ යාළුවනේ. හරිද? මේක මගේ ඉන්දුනීසියන් සර්වර් ඇකවුන්ට් එක තමයි. හරිද? ඉතින් ඉන්දුනීසියන් සර්වර් වල පළවෙනියටම අලුතින් ආපු එවෝ බණ්ඩල් එක අරන් තියෙන සුල්තාන් ඇකවුන්ට් පහ කාගේද කියලා බලන්නයි යන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ එක ගොඩක් දික් කරන්න ඕනේ නෑ. මම මේ වීඩියෝ එක ඉක්මනටම කරනවා. පොඩි හදිස්සි වැඩක් තියෙනවා. ඒක නිසා ඉතින් මේ වීඩියෝ එක බලන අයගෙන් ඉල්ලන්නේ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, ඔය bell icon එකත් ඕල් දාගන්න. එතකොට මං දාන වීඩියෝ එකෙන් notification එක ඉක්මනටම ඔයා ළඟට එනවා. වීඩියෝ එකට like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න, ඔයාගේ හොඳම යාළුවාටත් බලන්න. ඉතින් යාළුවනේ අපි බලමු පළවෙනි account එක කාගේද කියලා. හරි boys and girls, ඉතින් පළවෙනි account එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙයා තමයි යාළුවනේ ඉන්දුනීසියන් සර්වර් එකේ අලුතින් ආපු එවෝ බණ්ඩල් එක පළවෙනියටම අරන් තියෙන V batch player යාළුවනේ. හරිද? ඉතින් වචන පොඩ්ඩක් පැටලෙනවා, සමා වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. සමා වෙන්න කියලා ඉල්ලනවා. හරිද? ඉතින් ලෙවල් 69 ඇකවුන්ට් එකක් යාළුවනේ. ලයික් තියෙනවා හාර ලක්ෂ, හැට එක්දාහක්. සොරි. ඒ ලයික් ගාන කියවන්න බෑ යාළුවනේ. ඔන්න මාත් ලයික් එකක් දැම්මා. කොහොම හරි පට්ටම ලයික් ගොඩක් තියෙනවා. මේකේ ඔයාලා ID එක ගහලා බලන්න ඉන්දුනීසියන් සර්වර් ඇකවුන්ට් එකක් තියෙන කවුරු හරි ඉන්නවනම් ඒක නම් වැඩක් නෑ. මෙයා තමයි යාළුවනේ අලුතින් ආපු එවෝ බණ්ඩල් එක පළවෙනියටම අරන් තියෙන්නේ. ඉතින් කොහමද ඇකවුන්ට් එක ලෙවල් 69 යාළුවනේ V badge account එකක්. ඒක කියන්න ඕනේ යාළුවනේ මේ පැත්තෙන් පේනවනේ අප්පට සිරි වෙන සුල්තාන් ඇකවුන්ට් එකක්. යාළුවනේ එලයිට් බැජ් උත් බයි කරලා තියෙනවා. 1000 ගානේ බයි කරලා තියෙන්නේ ගොඩක් ඒවා. ඉතින් ඔයාලට බලාගත්ත හැකි එලයිට් පාසුත් මේක සීසන් එකේ ඇකවුන්ට් එකක් යාළුවනේ. සකුරා දාලා නෑ, ඒ වුණාට හිප් හොප් දාලා තියෙනවා. ඉතින් ප්ලේ කරන වෙපන් පැත්තට ගියොත්, සුපිරි වෙපන් ස්කින් ටිකක් ඇති අනිවා මේ පේනවනේ ඔයාලට. ඉතින්, බලන්න දෙයක් නෑ යාළුවනේ, පට්ටම වෙපන් ස්කින් ටිකක් තියෙනවා. මෙයා තමයි යාළුවනේ අලුතින් ආපු එවෝ බණ්ඩල් එක ඉන්දුනීසියන් සර්වර් එකේ පළවෙනියටම අරන් තියෙන්නේ. TR ඇන්ඩ්‍රා කියලා තමයි මෙයාගේ ඇකවුන්ට් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති පට්ටම ලුක් එකක් තියෙන්නේ මේ එවෝ බණ්ඩල් එකේ. ඉතින් මෙයා තමයි පළවෙනියටම අලුතින් ආපු එවෝ බණ්ඩල් එක ඉන්දුනීසියන් සර්වර් එකේ අරන් තියෙන්නේ. හරි බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් මෙයා තමයි දෙවනියට අලුතින් ආපු එවෝ බණ්ඩල් එක අරන් තියෙන්නේ ඉන්දුනීසියන් සර්වර් එකේ. ලෙවල් 83 ඇකවුන්ට් එකක් ප්‍රයිම් ලෙවල් 8 තියෙන සුල්තාන් ඇකවුන්ට් එකක් යාළුවනේ. මේ ඇකවුන්ට් එකේ ලයික් තියෙනවා තුන් ලක්ෂ පනස් හයදාහක්. ඉතින් BR පැත්තෙන් හෙරොයික් ගහලා තියෙනවා. CS පැත්තෙන් හෙරොයික් තරු 19ක් ගහලා තියෙනවා. ඉතින් මේකත් පට්ටම සුල්තාන් ඇකවුන්ට් එකක්. ඔයාලට බලාගත්ත හැකි එක බූයියා පාස් එකක්වත් මිස් වෙලා නෑ. එක එලයිට් පාස් එකක්වත් මිස් වෙලා නෑ යාළුවනේ. සීසන් 7 ඇකවුන්ට් එකක් මේක. සීසන් හතේද දහතුනේද අනේ මන්ද මට ඒක නම් දන්නේ නෑ. කොහොම හරි මෙයා තමයි දෙවනියට අලුතින් ආපු එවෝ බණ්ඩල් එක අරන් තියෙන සුල්තාන් ප්ලේයර්. ඉතින් සුල්තාන් ඇකවුන්ට් එකක් තමයි යාළුවනේ ඉන්දුනීසියන් සර්වර් වල තියෙන. ඉතින් ඔයාලට බලාගත්ත හැකි ඉතින් ගොඩක් අය කියනවා මේ සුල්තාන් කියන්නේ සීසන් එකේ ඉඳලා ඔක්කොම දාලා තියෙන ඒවා කියලා. එහෙම නෑ මචං. හරිද? ඔයාලට ඒක තීරණය කරන්න බෑනේ මේ ඇකවුන්ට් වල මොනවද තියෙන්නේ කියලාවත් ඔයාලා දන්නේ නෑනේ. කොහොම හරි මෙයා තමයි දෙවනියට අලුතින් ආපු එවෝ බණ්ඩල් එක අරන් තියෙන්නේ. ඉතින් ජෙම් කීයක් වියදම් කරලා මේවා ගත්තද දන්නේ නෑ. ඉතින්, සුපිරි ඇකවුන්ට් එකක් බලහන්කො ලස්සනට මේක නිකන් රීජන් එකේ තියෙනවනේ මචං අලුතින් එවෝ බණ්ඩල් එක ආවහම නිකන් රීජන් එකේ දෙවනියට අරන් තියෙනවා කියන්නේ ඉතින් ගැම්මක් තමයි. ඉතින් යාළුවනේ මෙයා තමයි එවෝ බණ්ඩල් එක තුන්වැනියට අරන් තියෙන සුල්තාන් V badge girl කෙනෙක්ද කොහෙද මං හරියටම දන්නේ නෑ ගර්ල් බණ්ඩල් එකක් දාන් ඉන්න නිසා. ඉතින් මෙයා තමයි තුන්වැනියට, අලුතින් ආපු එවෝ බණ්ඩල් එක ඉන්දුනීසියන් සර්වර් එකේ අරන් තියෙන්නේ. ඉතින් පන්ලක්ෂ ලයික් තියෙනවා, පනසටදස් පන්සිය අනු එකක් මගේ ලයික් එකත් එක්ක ලෙවල් 81 ඇකවුන්ට් එකක්. ඉතින් ඔයාලට බලාගත්ත අම්මට සිරි මේ පේනවනේ ඉතින් මචං, සුපිරි ඇකවුන්ට් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින්, මං හිතන්නේ මේක ගර්ල් කෙනෙක්ගේ ඇකවුන්ට් එකක් වෙන්න ඕන. ඉතින් කොල්ලෙක්ගේ නෙමෙයි මේක කෙල්ලෙක්ගේ ඇකවුන්ට් එකක්. ඉතින් ඔයාලට බලාගත්ත හැකි පට්ටම ඇකවුන්ට් එකක් සුල්තාන් ඇකවුන්ට් එකක් යාළුවනේ. ඉතින් මෙයා තමයි, එලයිට් පාස් මොනවාද බූයා පාස් පැත්තට අපි ගිහිල්ලා බලමු. අම්මට සිරි සුල්තාන් නෑ සුපිරි යාළුවනේ සුපිරිම ඇකවුන්ට් එකක් තමයි මේ තියෙන්නේ. ලෙවල් 81 ඇකවුන්ට් එකක්. ඉතින් අපි බලමු හතරවෙනියට කවුද එවෝ බණ්ඩල් එක අරන් තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මෙයා තමයි හතරවෙනියට අලුතින් ආපු එවෝ බණ්ඩල් එක අරන් තියෙන්නේ. ඉතින් මං හිතන්නේ මෙයත් ගර්ල් කෙනෙක් ලෙවල් 82 ඇකවුන්ට් එකක් ලයික් තියෙනවා 81896ක් මගේ ලයික් එකත් එක්ක. ඉතින් CS පැත්තෙන් තරු 73ක් ගහලා තියෙනවා මාස්ටර්. BR පැත්තෙන් තරු හතරක් තියලා ගහලා තියෙනවා හෙරොයික්. ඉතින් ගැම්මක් තමයි, සුපිරි ඇකවුන්ට් එකක් යාළුවනේ. මේ පැත්තට ගියොත් බවුත් එක නම් මේ විදිහට තමයි තියෙන්නේ. මොකද්ද මෙයාගේ නම? ඔච්චේයිද මොකද්ද ඒ නම නම් කියවන්න බෑ මචං, මොකද ඉන්දුනීසියන් භාෂාවන්නේ මචං. ඉතින් ඔච්චේයි කියලා තමයි මං හිතන්නේ තියෙන්නේ. ඉතින් ප්ලේ කරන වෙපන් පැත්තට ගියොත් මෙන්න මේ වෙපන් ටික තමයි සෙල්ලම් කරන්නේ යාළුවනේ. ඔයාලට බලාගත්ත හැකි සුල්තාන් වෙපන් ස්කින් ටිකක් තියෙනවා. ඉතින් මේ ඇකවුන්ට් එකෙත් ගැම්මක් තමයි යාළුවනේ මේ ඇකවුන්ට් එක. ඉතින් අපි බලමු අවසාන ඇකවුන්ට් එක පස්වෙනියට අරන් තියෙන්නේ කවුද කියලා. ඉතින් යාළුවනේ අලුතින් ආපු ඇකවුන්ට් එක පස්වෙනියට අරන් තියෙන්නේ මෙන්න මෙයා. ඉතින් V badge streamer කෙනෙක් තමයි යාළුවනේ ඉන්දුනීසියන් සර්වර් එකේ පස්වෙනියට අලුතින් ආපු ඒවෝ බණ්ඩල් එක අරන් තියෙන්නේ. ඉතින් ලයික් තියෙනවා 79000ක්, සමා වෙන්න ලෙවල් 79 ලයික් තියෙනවා 590,000ක්. ඉතින් ඔයාලට බලාගත්ත හැකි අම්මට සිරි සුල්තාන් අවුරුදු 7ක් පරණ ඇකවුන්ට් එකක් තමයි යාළුවනේ මේ තියෙන්නේ. ඉතින් ගේම් එක ඇවිල්ලා අවුරුදු 8යිද කොහෙද නේද? දන්න කවුරු හරි ඉන්නා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේක සීසන් එකේ ඇකවුන්ට් එකක් යාළුවනේ සකුරා හිප් හොප් දාලා තියෙනවා. එකම එක එලයිට් පාස් එකයි මිස් වෙලා තියෙන්නේ. මෙයා තමයි යාළුවනේ ඉන්දුනීසියන් සර්වර් එකේ පස්වෙනියට අලුතින් ආපු ඒවෝ බණ්ඩල් එක අරගෙන රීජන් එකට පැනලා තියෙන ලාස්ට් ඇකවුන්ට් එක. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අද ගෙනල්ලා තියෙන වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න, අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. මගේ උන් සෙට් එකටම ජය වේවා, ආදරේ, බයි බයි..